ඉතින් AI කියන්නේ මොකක්ද කියලා මේ වෙනකොට අමුතුවෙන් කියන්න දෙයක් නැහැනේ. ඉතින් මෙන්න මේ AI වලින් කරන්න පුළුවන් තවත් සුපිරිම වැඩක් තමයි අද වීඩියෝ එකකින් අරන් වෙලා තියෙන්නේ. අපි අද කරන්න යන්නේ AI භාවිතා කරලා මියුසික් වීඩියෝ එකක් නිර්මාණය කරන එක. මේ වැඩේ කරගන්න මුලින්ම ඔයා යන්න ඕනේ Chatgpt එකට. Chatgpt එකට ගිහිල්ලා ඔයාගේ song එක හදන්න Chatgpt එකෙන් ලස්සන short poem එකක් ඉල්ල ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ Chatgpt අපිට මෙන්න මේ වගේ poem එකක් දෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ ෂෝට් ෆෝම් එකත් කොපි කරගෙන ඔයා ඊළඟට යන්න Songr.ai කියන මෙන්න මේ වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකට ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. දැන් මෙතන තියෙන Songr app now කියන තැන ක්ලික් කරන්න. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් pop, hip hop, cafe, piano rock විදිහට ස්ටයිල් හතරක්ම දීලා තියෙනවා. ඉතින් මෙතනින් කැමති එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. මම මෙන්න මේ cafe කියන එක මෙතනින් තෝරගන්නවා. ඉතින් දැන් මෙතනට ඔයා කොපි කරන පොයම් එක පේස්ට් කරගන්න. පහළදී ඔයාලට බලා ගන්න පුළුවන් එමලි කෙවින් කියලා තියෙනවා. මෙතනදී එමලි තෝරගත්තොත් ෆීමේල් වොයිස් එකකුත් කෙවින් තෝරගත්තොත් මේල් වොයිස් එකකුත් අපිට ලබා ගන්න පුළුවන්. කැමති වොයිස් එක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන රෙන්ඩර් කියන බටන් එක ලබා දෙන්න. ඉතින් දැන් අපේ මියුසික් එක නිර්මාණය වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපේ මියුසික් එක නිර්මාණය වෙලා ඉවරයි. දැන් අපි මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මෙතනදී අපිට මේක වීඩියෝ එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්, ඔඩියෝ එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මතක ඇතුව ඔයා මේක ඔඩියෝ එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. දැන් ඊළඟට ඔයා Leonardo AI එකට යන්න. මෙතන ඔයා aspect ratio එක 16:9 විදිහට දීලා ඔයාගේ poem එකට ගැලපෙන ලස්සන image එකක් generate කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන අපි ඊළඟට යන්න ඕනේ vidIO කියන මෙන්න මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකට යන ලින්ක් එකත් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. මෙතනදී අපි කරන්න හදන්නේ අපේ song එකට අදාළව subtitle නිර්මාණය කරගන්න එක. ඉතින් මුලින්ම ඔයා වෙබ්සයිට් එකට sign up වෙන්න. දැන් මෙතන create project කියන තැන ක්ලික් කරලා ඔයා generate කරගත්ත image එක මේකට upload කරන්න. දැන් පහළ audio කියන තැනට ගිහින් ඔයා නිර්මාණය කරගත්ත music එක මෙතෙන්ට ඇතුළත් කරගන්න. දැන් පහළ subtitle කියන තැනට ගිහින් auto subtitle කියන තැන ක්ලික් කරලා create subtitle කියන එක ලබා දෙන්න. දැන් මේ විදිහට අපේ music එකට subtitle ඇතුළත් වුණා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මෙතන done කියන තැන ක්ලික් කරලා export video කියන එක ලබා දෙන්න. ඒ වගේම නැවතත් මෙතන ඩවුන්ලෝඩ් අයිකන් එක ක්ලික් කරලා මේ MP4 එක සිලෙක්ට් කරන්න. දැන් අපේ මියුසික් එක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. Two roads diverged in a yellow wood, and sorry I could not travel both, and be one traveler alone I stood, and looked down one as far as I could. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි නිර්මාණය කරගත්ත මියුසික් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ක්‍රමයේ භාවිතා කරලා මියුසික් වීඩියෝ නිර්මාණය කරලා ඔයාටම කියලා YouTube channel එකක් කරගෙන යන්න. ඒ වගේම අද වීඩියෝ එක හොඳයි නම් ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා bell icon එකත් all දාලා අපිත් එක්ක ටිකට මේකතු වෙලා ඉන්න. ඒ වගේම මගේ channel එකේ මීට කලිනුත් AI වලින් කරන්න පුළුවන් සුපිරිම වැඩ කරන වීඩියෝස් දාලා තියෙනවා. ඔයාලට channel එකට ගිහින් ඒ වීඩියෝස් බලන්නත් පුළුවන්.